iOS 18 එක කවදා රිලීස් වෙයිද මොනාරද රිලීස් වෙන්නේ සහ මොනාරද රිලීස් වෙන්නේ නැත්ද කියන එක තමයි මේ වීඩියෝ අපි කතා කරන්න යන්නේ. ඉතින් වැඩි වෙලා ගන්න තුපි කතා කරමු මොකද්ද මේ iOS 18 එක කොහොමද මේක රිලීස් වෙන්නේ කවද්ද රිලීස් වෙන්නේ සහ මොනාරද රිලීස් වෙන්නේ කියලා. ඉතින් මේ iPhone ළඟ මේ වෙද්දි තියෙන iOS 17 එක 17 point updates කීපයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ අවුරුද්දේදී අපිට iOS 18 update එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මේක support කරන devices කීපයක් තියෙනවා. මම මේක වීඩියෝ එකේදී කියන්නම් මොනාරද ඒක support කරන්නේ කියලා. ඒ වගේම මේක support නොකරන devices කීපයකුත් තියෙනවා. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් මේක support කරන්නේ නැති devices ටික. ඉතින් මේ devices වලට ඔයාලට මේක ලබා ගන්න වෙන්නේ නැහැ iOS 18 එක. ඒ වගේම මේ iOS 18 එක ගොඩක් කාලවලට ජූලි මාසයේ WWDC 2024 2024 කියන ඉවෙන්ට් එකේදී ගොඩක් කාලවලට බලා ගන්න හම්බෙයි. ඒ වගේම ජූලි මාසයේදී මේකේ බීටා version එක අපිට ලබා ගන්න සමහරක් වෙලාවට අවස්ථාව ලැබෙයි. ඒ වගේම ගොඩක් කාලවලට මේක සැප්තැම්බර් මාසයේ වගේ සැප්තැම්බර් වල වගේ අපිට iOS update එක ලබා ගන්න පුළුවන්. ඒකත් ගොඩක් ලොකු features එක මේකේදී බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා හිතනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාලට මේ update එක ගන්න පුළුවන් phones වල list එක. ඉතින් මේ phones වලට ඔයා මේ iPhone එක පාවිච්චි කරනවා මේ version වල iPhone එක පාවිච්චි කරනවා ඔයාලට මේකේ update එක ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ update එකත් එක්ක ගොඩක් වෙලාවට මේ iOS update එක තුළ AI improvements, new messages, ඒ වගේ message features, 3D updates වගේ දේවල් ගොඩක් වෙලාවට බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා තමයි කියන්නේ. ඉතින් බලමු කොහොම වේවිද කියලා. ඉතින් මෙන්න මේ devices වලට ඔයාලට මේ update එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේක September වල වගේ තමයි අපිට හරියට මේක officially අපිට මේක ලබා ගන්න අවස්ථාව එන්නේ. Officially දෙවෙනි සතිය තුන්වෙනි සතිය වගේ ලබා ගන්න අවස්ථාව ලැබෙයි. WWDC 2024 ඉවෙන්ට් එකේදී ජූනි මාසයේදී තියෙන ඉවෙන්ට් එකේදී අපිට මේකේ කොයි වගේද කියලා බලා ගන්නත් අවස්ථාව ලැබෙයි.